යලකන්නේ වගා කටයුතු සහ ඉදිරියේදී ඇතිවිය හැකි ආහාර හිඟය අවම කර ගැනීම සඳහා සාකච්ඡාවක් අද ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. පොහොර ගෙන්වීම බෙදා හැරීම නිසි කළමනාකරණය දැනුවත් කිරීම සහ ගොවීන් සහ නිලධාරීන් අතර සම්බන්ධීකරණය සඳහා ජාතික පොහොර ප්‍රතිපත්තියක් කඩිනමින් සකස් කළ යුතු බවයි ජනාධිපතිවරයා එහිදී පෙන්වා දුන්නේ. ගොවියාගේ කැමැත්ත පරිදි රසායනික හෝ කාබනික පොහොර යොදා ගනිමින් වගා කටයුතු සිදු කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශයේ පූර්ණ මැදිහත්වීම ලබා දිය යුතු බවද ජනාධිපතිවරයා මෙහිදී සඳහන් කළා. අපි දැන් හොයන්න ඕනේ මේ ප්‍රශ්නවලට විසඳු රසායනික පොහොර පිළිබඳ යූරියා පිළිබඳව අපි ඉන්දියාව එක්ක දිගටම සම්බන්ධ වෙලා දැන් ඊයේ වෙනකොට කිව්වා තව දවස් 3කින් කොහොම හරි විසඳලා දෙන්නම් කියලා. යල් කන්නේ වුණත් අපි අතහැරලා දාන්න එපා. මොකද පුළුවන් තරම් අපි මේ තියෙන ප්‍රශ්න විසඳලා පුළුවන් තරම් අපි වැඩි අස්වැන්නක් ලබා ගන්නට කටයුතු කරන්නට ඕන. වී අස්වැන්න විශාල ඉඩම් ප්‍රමාණයක් තියෙනවා ඉස්සර ඉඳලා කියන දෙයක්. මම කැබිනට් පේපර් එකක් ගේනවා ඇමතිවරු හැම කෙනෙක්ගේම ගෙදර ගෙවත්ත හදා ගන්න කියලා. මන්ත්‍රීවරුන්ගේ ප්‍රාදේශ සභා මන්ත්‍රීවරුන්ගේ ඊළඟට දැන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව දැන්නම් පටන් අරගත්ත මෙතුමා ගිහිල්ලා හැම නිලධාරියෙක්මත් මේ වගාවට එන්න ඕන. ඒගොල්ලන්ගේ තියෙන ඉඩම් අක්කර විශාල ප්‍රමාණයක්. අපි පළවෙනි දවසේ ඒ ආදර්ශ දෙන්න එපා. ආහාර නිෂ්පාදනය වැඩි කිරීම සඳහා කඩිනම් භෝග ප්‍රවර්ධන වැඩසටහන් දැන් ක්‍රියාත්මක කරන්න දෙපාර්තමේන්තුව මුල් වෙලා කටයුතු කරගෙන යනවා. වගා කරන්න පුළුවන් හැම තැනකම හැම ගෙදරකම හැම හිස් භූමියකම වගා කරන ලොකු සංග්‍රහයක්. පොහොර අවශ්‍යතාවය ඉලක්ක කරගනිමින් එපාවල පොස්පේට් නිධිය ප්‍රශස්ත අයුරින් යොදා ගනිමින් මහකන්නේ සඳහා පොස්පරස් අඩංගු පොහොර නිෂ්පාදනය කරන ලෙසද ජනාධිපතිවරයා මෙහිදී උපදෙස් ලබා දුන්නා. කෘෂිකර්ම අමාත්‍යාංශයට අයත් රේකී ආයතනවල ප්‍රධානීන් මෙම සාකච්ඡාවට එක්ව සිටියා.